ආයිබෝවන් අද අපි කතා කරන්න යන්නේ මේ විද්‍යුත් වාණිජ්‍ය එමත් නැත්නම් ඊ-කමර්ස් ගැන ඒ වගේම ඊ-බිස්නස් කියන ඒ සම්බන්ධ ලෝකය ගැන ටිකක් ගැඹුරින් බලන්නයි අදහස. ඔව්. අපිට මේකට පදනම් වෙලා තියෙන්නේ උසස් පෙළ ICT විෂයට අදාළ බහුවර්ණ ප්‍රශ්න සෙට් ටිකක්. හැබැයි ඉතින් අපි මේ ප්‍රශ්නවල උත්තර හොයනවට වඩා ඒ හරහා මතුවෙන සංකල්ප වාසී අවාසී තියෙන විවිධ ක්‍රමවේද ඒවා ගැන පොදු අවබෝධයක් ගන්නයි උත්සාහ කරන්නේ. ඒක හොඳයි. මොකද මේ ප්‍රශ්න ටික බැලුවම සරලයි වගේ පෙනුනද අද කාලේට ගොඩක් වැදගත් කාරණා කතා වෙනවා. හරි. එහෙනම් අපි මුලින්ම පටන් ගමුද මේ සාම්ප්‍රදායික ක්‍රමයට ඒ කියන්නේ කඩේකට ගිහින් බඩු ගන්නවට වඩා මේ ඊ වාණිජ්‍යයේ තියෙන වාසි මොනවද කියලා. පළවෙනි ප්‍රශ්නෙත් Q1 අහන්නේ ගැන නේද? ඔව්. ඒකේ තියෙනවා කීපයක්. අර gedara ඉඳන්ම වැඩේ කරගන්න පුළුවන් වීම. සල්ලි නෝට්ටු ඕනේ නැතුව ගෙවන්න පුරුවන් එක. ඔව්. ලෝකයේ වටේම තියෙන තැන්වලින් බඩු ගන්න පුරුවන් වීම. ඒකක් තියෙනවා. ඒ වගේම අපේ කෙනෙක්ට ලෝකෙටම බඩු විකුණන්නත් පුරුවන්. මේවා නම් නිකන් බැලුවම පැහැදිලි වාසි වගේ නේද? අනිවාර්යයෙන්ම. ඔය හතරම ABCD තමයි ඊ වාණිජ්‍යයේ මූලික ආකර්ෂණය. අර භූගෝලීය සීමා කියන එක නැති වෙනවා. වෙලාව තැන කියන බාධකත් ගොඩක් දුරට අඩු වෙනවා. ඕන වෙලාවක ඕන තැනක ඉඳන් ගන්න පුළුවන්. ගන්න විකුණන්න දෙකම පුළුවන්. දේශීය ව්‍යාපාර වලට ලෝකෙට යන්නත් පාරක් හැදෙනවා. හැබැයි ඔතනම අන්තිම විකල්පේ ඊ තියෙනවා ගෙවීම් වල ආරක්ෂාව හැම විටම සහතික කරනවා කියලා. ඕක ඇත්තටම එහෙමද? ඒ කියන්නේ 100%ම ෂුවර්ද ඔන්ලයින් ගෙවීමක්? ඕක තමයි ටිකක් සංකීර්ණ කාරණය. ආරක්ෂාව කියන්නේ ඊ වාණිජ්‍යයේදී අතිශයින්ම වැදගත් දෙයක්. ඒකට ලොකු අවධානයක් දෙනවා. හැබැයි ඉතින් හැම විටම සහතික කරනවා කියන එක ටිකක් විතර තද කතාවක්. ටිකක් විතර වැඩි නේද? ඔව් මොකද වංචා සිද්ධ වෙන්න පුළුවන්. හැබැයි ඒක වළක්වන්න ගොඩක් ක්‍රම පාවිච්චි කරනවා. අර එන්ක්‍රිප්ෂන්, SSL TLS වගේ secure connections. අර අඩවිය උඩින් කොළපාට සමෝකිකා වගේ එන්නේ. ඔව්. ඒ වේවල් two factor authentication OTP වගේ දේවල්. ඉතින් උපරිම උත්සාහයක් තියෙනම ආරක්ෂා කරන්න ඒත් ඉතින් 100% නිර්පේක්ෂ සහතිකයක් දෙන්න අමාරුයි. ඒක අවදානමක්. හැබැයි කලමනාකරණය කරන්න පුරවන් එකක්. හරි. ඒක පැහැදිලි. එතකොට දෙවෙනි ප්‍රශ්නේ Q2 අහනවා මේ වගේ ඔන්ලයින් ඇනුමක් කරන්න අත්‍යවශ්‍යව දේවල් මොනවද කියලා. ඔව්. එකක් තමයි පාරිභෝගිකයට ඔන්ලයින් වෙන්න ක්‍රමයක්. ඒ කියන්නේ ඉන්ටර්නෙට්, ෆෝන් එකක් හරි කම්පියුටරයක් හරි. හරි. අනිත් එක ගෙවන්න ඉලෙක්ට්‍රොනික ක්‍රමයක්. B කාඩ් එකක් වගේ. ඔව්. ඇනුම් කරන කෙනා කවුද කියලා තහවුරු කරන්න ඕනේ. C. අනිත් පැත්තෙන් බඩු දෙන කෙනත් ඔන්ලයින් ඒ සේවාව සපයන්න එපයි. D. ඔව්. ඔය කරුණු හතරම A B C D අත්‍යවශ්‍යයි. එකක් හරි නැත්තම් ගනුදෙනුව වෙන්නේ නැහැ. තාක්ෂණික ප්‍රවේශය A, ගෙවීමේ ක්‍රමය, සේවාව දෙන කෙනෙක් D ඉන්න ඕන. අර අනන්‍යතාව තහවුරු කිරීම C කියන එකත් දැන් ගොඩක් වැදගත් වෙලා තියෙනවා. විශ්වාසය රැඳෙන්න. එතකොට මේ ප්‍රශ්නෙම තවත් විකල්පයක් තියෙනවා. දෙන්නම එකම භූගෝලීය ප්‍රදේශයක ඉන්න ඕන කියන එක. ඒක නම් ඉතින් අපි කල්ලි කතා කරපු දෙයට පටගනීලේද? හරියටම. ඒක ඊවාණිජ්‍යයේ වාසියක් නෙමෙයි අවාසියක් වෙයි ඒ මොනවත්. අර භූගෝලීය සීමා බිඳින එක තමයි මේකේ එක විශේෂත්වයක්. ඉතින් එකම තැන ඉන්න එක අදාළ නැහැ. හරි. දැන් යමු අර ව්‍යාපාර ආකෘති පැත්තට. ඒ කියන්නේ මේ ඊවාණිජ්‍ය සිද්ධ වෙන විවිධ විධි. තුන්වෙනි ප්‍රශ්නයේ Q3 තියෙනවා උදාහරණයක් පිටරට ඉන්න කෙනෙක් ලංකාවේ අම්මට ටැග්ගක් යවන්න වෙබ්සයිට් එකක් පාවිච්චි කරනවා. මේක මොන වර්ගයේද? B2Cද C2Bද? ඒක නම් හරිම පැහැදිලි උදාහරණයක් B2C වලට. B2C business to consumer. ඔව්. මොකද ටැග් සපයන සමාගම කියන්නේ ව්‍යාපාරයක්, business. එයාලා අවසන් පාරිභෝගිකයාට, ඒ කියන්නේ ටැග් ලබන කෙනාට consumer සේවාව දෙනවා. ඇනුම් කරන කෙනත් පාරිභෝගිකයෙක් වුණාට ගනුදෙනුවේ ස්වභාවය ව්‍යාපාරයේ ඉඳන් පාරිභෝගිකයාට. හරි. එතකොට පස්වෙනි ප්‍රශ්නේ Q5 තව උදාහරණ ටිකක් දීලා අහනවා. ebay.com කියන්නේ C2Cද? ඕ eBay කියන්නේ C2C වලට හොඳම උදාහරණයක්. consumer to consumer. එක්කෙනෙක් තව කෙනෙක්ට විකුණනව ගන්නවා ඒ වේදිකාව හරහා. හරි. එතකොට අර 6 වෙනි ප්‍රශ්නේ Q6 තියෙනවා රජයෙන් දෙන සේවා. ආදායම් බලපත්‍ර වගේ ඒවා ඔන්ලයින් දෙන එක ඒක G2Cද? ඔව්. ඒක government to consumer G2C ගණයට වැටෙන්නේ රජය පුරවැසියන්ට සේවා දීම. ආය පස්වෙනි එකට ගියත් amazon.com කියන්නේ B2Eද? Q53. business to employee. නෑ Amazon ප්‍රධාන වශයෙන්ම B2C.
B2E කියන්නේ ව්‍යාපාරයක් තමාන්ගේම සේවකයන්ට දෙන්න ඔන්ලයින් දේවල්. ට්‍රේනින්ග්, HR පද්ධති වගේ. Amazon එකේ එහෙම නෙමෙයි. හරි. විකිපීඩියා එක C2B ද Q52. විකිපීඩියා කියන්නේ තොරතුරු තියෙන තැනක්නේ. C2B කියන්නේ සාමාන්‍යයෙන් පාරිභෝගිකයෙක් ව්‍යාපාරයකට සේවාවක් විකුණනවා වගේ දෙයක්. ෆ්‍රීලාන්සින් වගේ. ඉතින් විකිපීඩියා ඒකට ගැලපෙන්නේ නැහැ. මේ වර්ගීකරණය බලන්න ඕන ගනුදෙනුව කාතරද වෙන්නේ කියලා. ඒක පැහැදිලි. දැන් අර තව කාරණයක් තියෙනවා. සමහර ව්‍යාපාර තියෙනවා සම්පූර්ණයෙන්ම ඔන්ලයින් විතරයි. සමහර ඒවායේ කඩේකුත් තියෙනවා ඔන්ලයින් උත් වැඩ. 9 වෙනි ප්‍රශ්නේ Q line මේ ගැන අහන්නේ pure brick, pure click, brick and click. මොකද්ද මේ තුනේ වෙනස? හයි pure brick Q9B කියන්නේ අර පරණ විදිය. සාමාන්‍ය කඩයක් විතරයි ඔන්ලයින් කිසිම දෙයක් නැහැ. ගමේ කඩේ වගේ. ඔව් වගේ. pure click කියන්නේ අනික් අන්තය. භෞතික කඩයක් නේ ඔක්කොම වෙන්නේ ඉන්ටර්නෙට් එකෙන් විතරයි. Amazon මුල් කාලේ වගේ. brick and click කියන්නේ ওই දෙකේම එකතුවක්. භෞතික කඩේකුත් තියෙනවා ඒකම ඔන්ලයින් වෙබ්සයිට් එකක් ඇප් එකක් කරාත් බඩු විකුණනවා සේවා දෙනවා. එතකොට අර අපේ සුපර් මාකට් වලින් ගෙදරට බඩු ගෙනත් දෙන එක ඒක brick and click නේද? හරියටම හරි. ඒක තමයි හොඳම උදාහරණේ. කඩේට ගිහින් ගන්නත් පුළුවන් ඔන්ලයින් ඕඩර් කරන්නත් පුළුවන්. හරි. එතකොට 10 වෙනි ප්‍රශ්නේ අහනවා ඔන්ලයින් සපත්තු කුට්ටමක් ගන්න එක, ඊපොතක් ගන්න එක, ටැක්සියක් ඔන්ලයින් බුක් කරන එක. මේ තුනෙන් pure click වෙන්නේ මොකක්ද? මට හිතෙන්නේ අර ඊපොත වගේ. ඔව් හරියටම හරි ඊපොත B තමයි. ඇයි ඒ? මොකද ඊපොතක් ගත්තම බඩුව ඩිජිටල්. ඔයාට ඒක ලැබෙන්නෙත් ඔන්ලයින්මයි ඩිජිටල් ෆයිල් එකක් විදියට. ගනුදෙනුව, භාණ්ඩය, බෙදා හැරීම ඔක්කොම ඔන්ලයින්. pure click. සපත්තු ගත්තොත් සපත්තු භෞතික භාණ්ඩයක් නේ. ඒක ඔයාට කුරිය කරන්න ඕන. භෞතික වෙන්න ඕන. ටැක්සියත් එහෙමයි නේද? බුක් කළාට සර්විස් එක ෆිසිකල්. ඔව්. ටැක්සි සේවාව C ඔන්ලයින් බුක් කළාට සේවාව ලැබෙන්නේ භෞතික ලෝකයේ. ඉතින් A සහ C වල ඔෆ්ලයින් ඒ කියන්නේ භෞතික අංගයක් තියෙනවා. ඒවා pure click නෙමෙයි brick and click ව්‍යාපාරයක සේවාවක් වෙන්න පුළුවන්. එතකොට pure click ව්‍යාපාරයක් බොහෝ විට B2C වෙන්න පුළුවන්. හැබැයි brick and click ආයතනයකුත් B2C වෙන්න පුළුවන්. අර සුපිරි වෙළඳසැල වගේ. අනිවාර්යයෙන්ම ආකෘතිය pure brick and click සහ ගණදෙනු පාර්ශ්වල B2C2C කියන්නේ වර්ගීකරණ දෙකක්. එකක් අනිකව බැහැර කරන්නේ නැහැ. හරිම පැහැදිලි. අපි දැන් වාසී අවශ්‍යතා ආකෘති කතා කළා. දැන් තව වැදගත් තරක් තියෙනවා Q7 සහ Q8 වල. ඊ-වාණිජ්‍ය, ඊ-කොමර්ස් සහ ඊ-ව්‍යාපාරයේ ඊ-බිස්නස් කියන එක. මේක එකක්ද දෙකක්ද? ඊ-වාණිජ්‍ය කියන්නේ ඊ-ව්‍යාපාරවල කොටසක් කියන එක. Q71 හරිද? ඔව් ඒක තමයි සාමාන්‍යයෙන් පිළිගන්න මතය. ඊ-වාණිජ්‍ය ඒ කියන්නේ අර භාණ්ඩ හා සේවා ඔන්ලයින් විකිණීමය, මිලදී ගැනීම කියන එක ඊ-ව්‍යාපාර කියන ලොකු කුඩේ ඇතුලේ තියෙන එක. හැබැයි හරිම වැදගත් කොටසක්. එතකොට ඊ-ව්‍යාපාරයක් කිව්වම ඔය විකිණීමට වඩා තව දේවල් තියෙනවද? ඕ ඊ-ව්‍යාපාර කියන එක පුළුල්. ඒකට අර ඊ-කොමර්ස් වලට අමතරව ව්‍යාපාරයක අනිත් වැඩ කටයුතු ඩිජිටල් තාක්ෂණයෙන් කරන එකයි තියෙන්නේ. උදාහරණයක් විදිහට මොනවද? අලෙවිකරණයක් ඩිජිටල් මාකටිං, ඔන්ලයින් ඇඩ්ස් දාන එක, සෝෂල් මීඩියා පාවිච්චිය. පාරිභෝගික සම්බන්ධතා කළමනාකරණයට CRM සිස්ටම් පාවිච්චි කරන එක. සපියුම් දාමය කළමනාකරණය SCM, HR වැඩවලට HRM පද්ධති, ගිණුම් තියෙන ඔන්ලයින් software. මේ ඔක්කොම ඊ-ව්‍යාපාරවල කොටස්. ඒ කියන්නේ මං ඔන්ලයින් බඩු විකුත් ඒක ඊ-වාණිජ්‍ය. හැබැයි මං ඒකම Facebook එකේ ප්‍රචාරණය කරලා පාරිභෝගිකයන්ගේ විස්තර සිස්ටම් එකක දාලා තියාගත්තොත් ඒ ඔක්කොම එකතු වුණාම ඊ-ව්‍යාපාරයක්. හරියටම හරි. ඒ වගේම අර 8 වෙනි ප්‍රශ්නෙන් Q8 මේකට සම්බන්ධයි. ඊ-ව්‍යාපාරයක් කියන්නේ අනිවාර්යයෙන්ම pure click වෙන්න ඕනේ නැහැ. අර brick and click එකත් ඊ-ව්‍යාපාරයක් වෙන්න පුළුවන්. ඔව් Q8B නේද? ඔව් භෞතිකව තේන ගමන් ඔන්ලයින් නුත් වැඩ කරනවා පාරිභෝගිකයට පේන දේවල් වගේම ඇතුලේ වෙන වැඩත් back end digital වෙන්න පුළුවන්. හරිම පැහැදිලි දැන්. ආකෘති මෙවයි පරාසය තේරුණා. දැන් පොඩ්ඩක් අර ප්‍රායෝගික පැත්තට යමුද? ඔන්ලයින් බඩු ගන්නකොට තියෙන ඇත්ත තත්වයන්. 4 වෙනි ප්‍රශ්නය Q4 අහනවා ඊ-ව්‍යාපාරවල අවාසි වෙන්න පුළුවන් දේවල්. සේවා වේගය, බෙදා හැරීම, යවන බඩුවේ ආරක්ෂාව, ඉල්ලපු බඩුවේ ක්වොලිටි එක ගැන විශ්වාසය මේවයින් ඇත්තටම මොනවද ගැටලුකාරී වෙන්න පුළුවන්. ඔක්කොම දෙපැත්ත කැපෙනේව තමයි. වේගය වැඩි වුණොත් හොඳයි, පරක්කුණොත් අවුල්. ඩිලිවරි එක තේමයි. හැබැයි අර අන්තිම දෙක තමයි ගොඩක් වෙලාවට මිනිස්සුන්ට ප්‍රශ්න වෙන්නේ. බඩු අතගාලා බලලා ගන්න බැරි නිසා
එනකොට ඩැමේජ් වේද කියන බය. ඕ අනික තමයි ෆොටෝ එකේ තියෙන පාටම ඒ ක්වොලිටි එකම ඇත්තටම ඒද කියන සාකය. ඕක තමයි ලොකුම අභියෝගය. විශ්වාසය ගොඩනගා ගන්න. ඒකට සම්බන්ධව Q1 එකේ තව කාරණා තියෙනවා. එකම බඩුව සයිට් කීපයක වෙනස් ගණන් වලට තියෙන්න පුළුවන් කියන එක. ඒක ඇත්ත නේද? ඕව අනිවාර්යයෙන්ම තරංගේ නිසා මිල වෙනස් වෙනවා. ඒක අපිට වාසි. කම්පෙයාර් කරලා බලන්න පුළුවන්. හරි. අර බඩු ලැබුණම සල්ලි දෙන ක්‍රමය COD Q1B ඒකෙදි ඇත්තටම බඩුව චෙක් කරන්න දෙනවද හැම වෙලේම? ඒක ටිකක් ට්‍රිකි. COD වලින් සල්ලි දෙන්න කලින් බඩු අතට ලැබෙන එක ඇත්ත. ඒක ආරක්ෂාවක් වගේ. හැබැයි පාර්සල් එක කඩලා බඩුව හොඳට බලලා ඉන්න තරම් වෙලාවක් ඉඩක් අර ඩිලිවරි කරන කෙනා දෙයිද කියන එක සහතික නෑ. සමහර තැන්වල ප්‍රතිපත්ති තියෙනවා. එහෙම දෙන්න බෑ කියලා. එහෙමද? ඔව්. ඉතින් ඒක 100%ම චෙක් කරන්න ලැබෙනවා කියන්න බෑ. අනික තමයි අර බඩුවේ ගානට අමතරව ඩිලිවරි ගාස්තු, හෑන්ඩ්ලින් චාර්ජස් වගේ දේවල් එකතු වෙන එක. ඒකත් සාමාන්‍ය දෙයක්. ඔව් ඒක නම් දන්නවා. ඉතින් ෆයිනල් ප්‍රයිස් එක ගැන සැලකිලිමත් වෙන්න ඕන. ඒ කියන්නේ ඔන්ලයින් ගත්තට පාරිභෝගිකයා විදිහට ටිකක් ඇලර්ට් එකේ ඉන්න ඕන. කම්පෙයාර් කරන්න ඕන, අමතර ගාස්තු බලන්න ඕන, COD වුණත් මොකද්ද වෙන්නේ කියලා දැනගෙන ඉන්න ඕන. හරියටම හරි. දැනුවත් වෙන්න ඕන. හරි. දැන් අපි යමු මේ ඔක්කොම වැඩ හරියට කරගෙන යන්න ඕන software management වගේ පැත්තවලට. Q12 එකේ අහනවා BPR ගැන. Business Process Re-engineering. ඔව්. අනිත් එක තමයි COTS package, commercial off the shelf. සහ custom software ආයතනයටම හදන ඒවා. මේවා කොහොමද සම්බන්ධ? BPR කියන්නේ ව්‍යාපාරයක් තමන්ගේ වැඩ කරන විදිය, process මුල ඉඳන් බලලා කාර්යක්ෂමතාව, quality එක වගේ දේවල් ගොඩක් වැඩි කරගන්නේ. ඒ process වෙනස් කරන එක. සමහර වෙලාවට අලුත් software එකක් විශේෂයෙන් අර ලෑස්තියට ගන්න COTS package එකක් ගේනකොට ඒකට ගැළපෙන පරණ වැඩ කරන විදිය වෙනස් කරන්න BPR උදව් වෙනවා. හරි. එතකොට custom software වල වාසිය අවාසි. B එකේ කියනවා අනවශ්‍ය ඒවාටත් සල්ලි යනවා කියලා. ඔව් COTS වල වාසිය ඉක්මනට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් ගොඩක් ෆීචර්ස් තියෙනවා. හැබැයි අවාසිය තමයි ඔයාට ඕන නැති ෆීචර්ස් එකේ තිබුණත් ඒ සම්පූර්ණ පැකේජ් එකටම ගෙවන්න වෙන එක. B ඒක ඇත්ත. කස්ටම් software එකකට C වලින් තරංගකාරී වාසියක් ගන්න පුළුවන් කියනවා. ඔව් කස්ටම් software කියන්නේ ඔයාගේම specific needs වලට හදන එක. ඒකෙන් ඔයාට විතරක් තියෙන විශේෂ capability එකක්, competitive advantage එකක් ගන්න පුළුවන්. A B C ඇත්ත වෙන්න පුළුවන්. තෝරගන්නේ බිස්නස් එකේ සිටුේෂන් එක අනුව. ඒකත් හරි. දැන් අපි අවසානයේට වගේ එමු. අනාගතය ගැන පොඩ්ඩක් බලමු. Q13 එකේ තියෙනවා කාරණා කීපයක්. එකක් ඊ-වාණිජ්‍ය නිසා අර මුණගැසෙන එක භෞතික සම්බන්ධතා අඩු වෙනවා. ඒ කියන එක. ඒක නම් ඉතින් පැහැදිලිනේ. ඔව් ඒක ඒනම් ඇත්ත. ඊ-වාණිජ්‍ය ස්වභාවය ඒක. හරි. එතකොට අර ෆෝන් එකට එන OTP එක B one time password. ඒකේ වන්නේ කාඩ් එකේ අයිතිකාරයා ඉන්න තැන ලොකේෂන් එක දැනගන්නද? නෑ එහෙම එකක් නෙමෙයි. ඒක B සම්පූර්ණයෙන්ම වැරදි අදහසක්. OTP එකේ ප්‍රධානම අරමුණ security එක වැඩි කරන එක. කොහොමද? ඒ කියන්නේ ගනුදෙනුව කරන්නේ කාඩ් එකේ ඇත්ත අයිතිකාරයාම තමයි කියලා තහවුරු කරගෙන තවත් ක්‍රමයක්. second factor authentication කියන්නේ ලොකේෂන් එක දැනගන්න එක නෙමෙයි. හරි. තේරුණා. අන්තිම එක Bitcoin. ඒක ප්‍රමුඛ අතාත්වික මුදල් ඒකකයක් කියනක. ඔව් ඒක හරි. Bitcoin කියන්නේ දැනට තියෙන ප්‍රසිද්ධම වටිනාකමනොත් ඉහළම ක්‍රිප්ටෝකරන්සි. එහෙමත් නැත්නම් අතාත්වික මුදල් වර්ගයක්. ඉතින් මේ Bitcoin වගේ දේවල් ඊ-වාණිජ්‍යයට තව කොහොම බලපාවිද? සමහර විට අර ඉන්ටර්නැෂනල් ගනුදෙනු වලට ලොකු බලපෑමක් වෙන්න පුළුවන්. ඒකේ ලොකු පොටෙන්ෂල් එකක් තියෙනවා. අතාත්වික මුදල්, බ්ලොක්චේන් ටෙක්නොලොජි වගේ දේවල් වලින් අර ගෙවීම් කරන විදි, සිකියුරිටි එක, ගනුදෙනුවල විනිවිදභාවය වගේ ගොඩාක් දේවල් වෙනස් වෙන්න පුරුව අනාගතයේදී. ඒක තාම ඩෙවලොප් වෙන ෆීල්ඩ් එකක්. නියමයි. ඉතින් අපි අද මේ ප්‍රශ්න ටික හරහා ගිහින් ඊ-වාණිජ්‍ය සහ ඊ-ව්‍යාපාර ගැන සෑහෙන්න කාරණා කතා කළා. අර වාසි, අවශ්‍යතා, B2C, C2C වගේ ආකෘති, pure click, brick and click වෙනස, e-commerce versus e-business, අර quality, security වගේ ප්‍රායෝගික දේවල්, BPR, software, අන්තිමට Bitcoin වගේ අලුත් දේවල් ගැනත්. මේ ඔක්කොම එකිනෙකට සම්බන්ධයි. සාර්ථක ඊ-ව්‍යාපාරයක් වෙන්න නම් මේ හැම පැත්තක් ගැනම හිතන්න වෙනවා. ටෙක්නොලොජි එක, බිස්නස් මොඩල් එක, කස්ටමර් ට්‍රස්ට් එක ඔක්කොම වැදගත්. අනික මේ ෆීල්ඩ් එක හරිම ඩයිනමික්. නිතරම වෙනස් වෙනවා. ඒක ඇත්ත.
එහෙනම් අදට අපි නවතිමද? හැබැයි යන්න කලින් අහන අයට හිතන්න දෙයක් ඉතුරු කරලා යමු. හොඳ අදහසක්. අපි කතා කරපු මේ බිට්කොයින් වගේ virtual currencies ඊට පස්සේ දැන් එන AR VR වගේ අලුත් තාක්ෂණයන් මේ ඔක්කොම එකතු වුණාම අර අපි කතා කරපු pure click සහ brick and click කියන ව්‍යාපාර ආකෘති තව කොහොම වෙනස් වීද? රසවත් ප්‍රශ්නයක්. අර භෞතික ලෝකයයි ඩිජිටල් ලෝකයයි අතර තියෙන බෝඩ් එක තවත් බ්ලර් වෙලා සමහරට අද අපි හිතන්නේවත් නැති විදිහේ අලුත් බිස්නස් මොඩල්ස් බිහි වෙයිද? මොකද හිතෙන්නේ? ඒ ගැන හිතන එකත් එක්තරා විදිහක අනාගත විමසුමක් වේවි.